ආයිබෝවන් දිගුකාලීන නිහඬියාවකට පස්සේ අද 25 දෙසැම්බර් 4 වෙනිදා ඉතින් පහුගිය කාල සීමාව තුලදී රටේ ඇතිවෙච්ච ආපදා තත්ත්වයක් එක්ක කාර්ය බහුල වීම නිසා ඔයගොල්ලොත් එක්ක වීඩියෝවක් කරන්නට හැකියාවක් වුණේ නැහැ. ඉතින් අද ටික කාලයකට පස්සේ ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වුණේ. ඉතින් මේ අපේ රටේ පහුගිය කාලේ තිබිච්ච ඒ තත්ත්වයක් එක්ක ඉතාමත්ම අඳුරු පරිසරයක් තමයි අපිට දකින්නට පුළුවන් උනේ. ඉතාමත්ම වැහිබර අධික වැස්ස සහිත අඳුරු පරිසරයක්. ඉතින් මෙන්න මේ පරිසරයත් එක්ක මට හිතුණා මේ අපිට හිරු එළිය ඉතාමත්ම අවමයෙන් ලැබුණොත් අපේ ජීවිතවලට ඒක බලපාන්නේ කොහොමද කියන එක ගැන මම බොහෝ දුරට හිතුවා. ඉතින් එතෙන්දි මට වැටහිච්ච දෙයක් තමයි මේ හිරු එළිය අපේ වගේ ගර්මකලාපී රටක හොඳින් හිරු එළිය ලැබෙන දවසට ඉතාමත්ම හොඳින් හිරු එළිය වැටෙද්දි අපි මේ ගැන කිසිදු තැකීමක් කරන්නේ නැතුව අපේ ගොඩනැගිලි තුලට වෙලා ඉඳලා එහෙමත් නැත්නම් අපි වාහන වලින් එළියට බහින්නේ නැතුව එහෙම නැත්නම් ගෙදරින් එළියට බහින්නේ නැතුව කාමරෙන් එළියට එන්නේ නැතුව ඉඳලා ඉවරලා මේ ඊ타ත්ම වටිනා මිලකල නොහැකි මේ හිරු එළිය මගහැරීම තුලින් අපි මොන තරම් දේවල් නැති කර ගන්නවද කියන එක. ඉතින් අපි ඇත්ත වශයෙන්ම ඕගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා ඉවරනකොට තේරෙයි ඇත්තටම අපි හිරු එළියට පාත්‍ර නොවීම තුලින් අපි කොයිතරම් රෝග වලට භාජනය වෙනවද කියන එක ගැන. ඉතින් අපි බොහෝ විට බොහෝ දෙනා දැකලා තියෙන විදිහට, දන්න විදිහට, අහලා තියෙන විදිහට අපි දන්නේ බොහෝ විට මේ හිරු එළියෙන් අපිට ලැබෙන විටමින් D පමණයි කියලා. ඉතින් මේ ඇත්ත වශයෙන්ම කතා කරනවා නම් මේ හිරු එළියෙන් අපිට බොහෝම දේවල් ලැබෙනවා. අපේ ශරීරයේ තියෙන ගොඩක් රෝගාබාධ වළක්වා ගන්න. එහෙම නැත්නම් අපිට දැනට තියෙන රෝගාබාධ නැති කර ගන්න මේ හිරු එළිය ඉතාමත්ම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් අපි හොඳාකාරවම දන්නවා බොහෝ විට අපි කුඩා කාලේ ඉඳලම අහලා තියෙනවා මේ හිරු එළිය තුලින් අපිට විටමින් D ලැබෙනවා කියලා. ඉතින් ඒක අපි බොහෝ දුරට දන්න දෙයක්. මීට කලිනුත් මම වීඩියෝ කරලා තියෙනවා මේ විටමින් D පිළිබඳව හිරු එළිය. ඉතින් තවත් ඉතාමත්ම පුදුම සහගත දෙයක් මේ හිරු එළියෙන් අපේ ශරීරයට සිද්ධ වෙනවා. ඒ කුමක්ද? දැන් අපිට හිරු එළිය තුලින් විටමින් D ලැබෙන්නේ අපේ හමට හිරු එළිය වැටීම තුලින්. ඒ වගේම මේ හිරු එළිය අපේ ඇස් වලට වැටීම තුලින්. අපි හිරු එළිය ගමන් කරනකොට අපේ ඇස් වලට මේ එළිය, දීප්තිමත් එළිය ලැබීම තුලින් අපිට ඉතාමත්ම සුවිශාල ප්‍රයෝජන ගොඩක් ලැබෙනවා. ඉතින් කොහොමද මේක වෙන්නේ කියන එක ගැන අපි බලමු මේ වීඩියෝ පුරාවට. ඕගොල්ලෝ මේ වීඩියෝ ඉවරනකන් ඉන්න. එතකොට ඕගොල්ලන්ට තේරෙයි කොයි තරම් දෙයක් අපි අපතේ හරිනවද, මේ නිකන් ලබා ගන්න තියෙන දේවල් අපි අපතේ හැරලා අපි කොයි තරම් දුක් විඳිනවද කියන එක. ඉතින් මේ හිරු එළිය අපේ ඇහැට වැටීම තුලින් මේකෙන් සංනිවේදනයක් යවනවා අපේ මොළයට. මේ මොළයට සංනිවේදනයක් යවපුවාම මේ මොළයේ තියෙන සුවිශේෂී සෛල වලින් ට්‍රිප්ටොපෑන් කියන අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ලය පාවිච්චි කරලා හදනවා සිරොටොනින් කියලා හෝමෝනයක්. මෙන්න මේ සිරොටොනින් හෝමෝනයෙන් අති විශාල ප්‍රයෝජන රාශියක් අපිට ලැබෙනවා. අපිට නොයෙකුත් අන්දමේ වාසි ගොඩක් ලබා ගන්නට හැකියාවක් ලැබෙනවා. ඉතින් මෙතෙන්දි මම කිව්වා මේ ට්‍රිප්ටොපෑන් කියන අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ලය. මේ අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ලය අපේ ශරීරයේ හැදෙන්නේ නැහැ. එහෙමනම් මේක කොහොමද මොළයට යන්නේ? දැන් අපි කිව්වා ට්‍රිප්ටොපෑන් කියන අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ලයෙන් තමයි මේ සිරොටොනින් හදන්නේ. හිරු එළියෙන් ලැබෙන ඇහැ තුලින් ලැබෙන උත්තේජනයක් ඇතුව. ඉතින් කොහොමද මේ ට්‍රිප්ටොපෑන් මොළයට ලැබෙන්නේ? මේ ට්‍රිප්ටොපෑන් මොළයට ලැබෙන්න නම් අපි අනිවාර්යෙන් ආහාර තුලින් මේ ට්‍රිප්ටොපෑන් අරගෙන ඒක තමයි මේ මොළයට යවන්නේ. ඉතින් මේ ට්‍රිප්ටොපෑන් මොළයට ලබා ගැනීමට අපි ආහාර තුලින් අනිවාර්යෙන්ම මේ ට්‍රිප්ටොපෑන් ලබා ගත යුතු වෙනවා.
ඉතින් ඒකට අපි ඉස්සල්ලාම බලමු මේ ට්‍රිප්ටොපෑන් ලබා ගැනීම සඳහා අපි පාවිච්චි කරන්න ඕන ආහාර මොනවද කියලා. මෙතෙන්දී ඉතාමත්ම වැදගත් වෙනවා මස්, මාළු, කිරි, බිත්තර, ඒ වගේම ඇට වර්ග, ධාන්‍ය වර්ග මෙතෙන්දී ඉතාමත්ම වැදගත් වෙනවා. මේවා තුලින් අපිට ට්‍රිප්ටොපෑන් ලැබෙනවා. ඒ වගේම කෙසෙල්, ඩාර්ක් චොක්ලට්, ඕට්ස් යන දේවල් තුලිනුත් අපිට ට්‍රිප්ටොපෑන් ලැබෙනවා. ඒ වගේම ඉතාමත්ම සුවිශේෂී දෙයක් තමයි මේ වට්ටක්කා ඇට. අපි හුඟ දෙනෙක් මම ඊට කලිනුත් වීඩියෝවක් මගින් ඔයගොල්ලන්ට කියලා තියෙනවා. මේ වට්ටක්කා ඇට වල ඉතාමත්ම හොඳින් මේ ට්‍රිප්ටොපෑන් අඩංගු වෙනවා. මේ වට්ටක්කා ඇට අරගෙන කබලේ බැදලා එහෙම නැත්නම් oven එක දාලා ටෝස්ට් කරලා අරගෙන ඉවරලා පාවිච්චියට ගැනීම තුළින් අපිට මේ ට්‍රිප්ටොපෑන් කියන අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ලය ඉතාමත්ම හොඳින් ලැබෙනවා. ඉතින් අනිත් විශේෂිත දේ තමයි මේ ඉස්සන්, කකුළුවන්, පොකිරිස්සන් මේ වගේ සත්වයන්ගෙනුත් අපිට මේ ට්‍රිප්ටොපෑන් ලැබෙනවා. එහෙමත් නැත්නම් අපිට පුළුවනි මේ ට්‍රිප්ටොපෑන් අඩංගු සප්ලිමන්ට්ස් අරගන්න. මේ ට්‍රිප්ටොපෑන් අඩංගු සප්ලිමන්ට්ස් වෙළඳපොලේ තියෙනවා. මේවා අරගෙන පාවිච්චි කරන්නටත් හැකියාව තියෙනවා. ඉතින් කෙසේ හෝ අපි අපේ ශරීරයට මේ ට්‍රිප්ටොපෑන් ලබාගත්තට පස්සේ මේවා අවශෝෂණය වෙලා අපේ මොළය කරා දිවෙන රුධිර ධාරාවට එකතු වෙනවා. මේ රුධිර ධාරාවට ට්‍රිප්ටොපෑන් එකතු වෙනකොට අපි දන්නවා ඉතාමත්ම විශාල ප්‍රමාණයක් ඇමයිනෝ අම්ල වර්ග තවත් තියෙනවා. සාමාන්‍යයෙන් 20ක් විතර තියෙනවා. ඒකෙන් 9ක් අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ල. මේ අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ල ට්‍රිප්ටොපෑන් සමග මේ ආහාර තුලින් අපිට ලැබිලා ඒවත් මේ රුධිර ධාරාවට එකතු වෙනවා. ඉතින් මේ රුධිර ධාරාව මොළය කරා යන ගමනේදී මොළය කරා යන්නට තියෙනවා බාධාවක්. අපි ඒකට blood brain barrier කියලා කියනවා. මේ බාධාව තුලින් පැනලා තමයි මොළයට යන්න පුළුවන් වෙන්නේ. රුධිර ධාරාවේ යන කුමක් හෝ දෙයක් මේ බාධකයෙන් පැනලා තමයි මොළය තුලට යන්නට හැකියාව තියෙන්නේ. ඉතින් මෙතෙන්දී අනිකුත් ඇමයිනෝ අම්ල ඉතාමත්ම ඉක්මනින් මේ blood brain barrier තුලින් මොළයට යනවා. මෙතෙන්දී මේ ට්‍රිප්ටොපෑන් සමගින් මේ අනිකුත් ඇමයිනෝ අම්ල අතර තරංගයක් ඇති වෙනවා මේ මොළය තුලට ගමන් කිරීමට. මෙතෙන්දී මේ ට්‍රිප්ටොපෑන් කියන ඇමයිනෝ අම්ලය ඒ තරම් කැමැත්තක් දක්වන්නේ නැහැ තරංගය කරන්න. ඉතින් ඒක නිසා ට්‍රිප්ටොපෑන් තරංගයෙන් තොරව පැත්තකට වෙලා ඉන්නවා. අනිකුත් ඇමයිනෝ අම්ල මෙතනින් රිංගලා යනවා. ඉතින් මෙතෙන්දී මේ හේතුව නිසා අපිට මොළයට ට්‍රිප්ටොපෑන් අඩු වෙනවා. මෙතෙන්දී අපි විශේෂයෙන් මතක තබා යුතු කරුණක් තමයි මම මේක මොකද විශේෂයෙන් සඳහන් කරේ අපි මේ යම්කිසි මේ ඇමයිනෝ අම්ල ලබා ගැනීමට හරි වෙන ප්‍රෝටීන් වෙනත් දේවල් ලබා ගැනීමට හරි අපි ප්‍රෝටීන් පමණක් විශේෂයෙන් කිව්වොත් ප්‍රෝටීන් පමණක් පාවිච්චි කරොත් එහෙම මේ ප්‍රෝටීන් වලින් ලැබෙන අධික ඇමයිනෝ අම්ල ඔක්කොම ගිහිල්ලා තරංගකාරීත්වය තුලින් තරංග කරන්න පටන් ගත්තොත් මේ මොළයට ඇතුල් වෙන ට්‍රිප්ටොපෑන් ප්‍රමාණය අඩු වෙනවා. අන්න ඒක නිසා තමයි අපි කියන්නේ කාබෝහයිඩ්‍රේට් යම් ප්‍රමාණයක් මෙතෙන්ට අවශ්‍ය වෙනවා කියලා. අපි කියනවා බැලන්ස් ඩයට් එකක් ගන්නවා කියලා කාබෝහයිඩ්‍රේට් පිඟානෙන් කාලක් ගන්න ඕනේ කියලා කියනවා. ඉතින් මේ කාබෝහයිඩ්‍රේට් යෑම තුලින් කාබෝහයිඩ්‍රේට් සීනි බවට පත් වෙලා එතකොට ඉන්සියුලින් ප්‍රමාණය වැඩියෙන් ශ්‍රාවය වෙනවා. ඉන්සියුලින් ශ්‍රාවය වුණාම මේ තියෙන අනිකුත් ඇමයිනෝ අම්ල අපේ මොළයට පරිබාහිරව තියෙන අපේ ශරීරයේ තියෙන ට්‍රිලියන ගණනක් සෛල වලට මේ ඇමයිනෝ අම්ල සහ අනිකුත් දේවල් පොම්ප කරනවා. අන්න එතකොට මොළය කරා යන ඇමයිනෝ අම්ල ප්‍රමාණය අඩු වෙනවා. අඩු වෙනකොට මේ ට්‍රිප්ටොපෑන් වලට තරංගයක් නැති වෙනවා. අන්න එතකොට ට්‍රිප්ටොපෑන් අපේ මොළය කරා යනවා. ඉතින් දැන් මොළයට ලැබුණු ට්‍රිප්ටොපෑන් අපි කිව්වා ට්‍රිප්ටොපෑන් වලින් තමයි මේ සිරොටොනින් කියන හෝමෝනය හදන්නේ කියලා. මෙන්න මෙතෙන්දී තවත් සාධක අවශ්‍ය වෙනවා. දැන් අපි කිව්වා හිරු එළියෙන් ලැබෙන උත්තේජනය නිසා මේ ට්‍රිප්ටොපෑන් සිරොටොනින් බවට පත් වෙනවා කියලා. මේ සිරොටොනින් බවට පත් වෙන්නට අපිට අවශ්‍ය වෙනවා විටමින් B6 සහ විටමින් B9. ඒ වගේම අයන් සහ සිංක්, මැග්නීසියම් මෙන්න මේ කියන ද්‍රව්‍ය අවශ්‍ය වෙනවා මේ ට්‍රිප්ටොපෑන් සිරොටොනින් බවට පත් කරන්නට. ඉතින් ඒක නිසා අපි මේ විටමින් B6, B9, අයන්, සිංක්, මැග්නීසියම් කියන જાතිත් ලබා ගැනීමට අවශ්‍ය වෙනවා. ඒවා තිබුණාම තමයි
මේ ට්‍රිප්ටොපෑන් හිර එළියේ එන ඒ ඉම්පල්ස් එකත් එක්ක එකතු වෙලා සෙරටොනින් හදන්නේ. ඉතින් දැන් අපි බලමු මේ කියන්නා වූ සියලුම සාධක සම්පූර්ණ වෙලා සෙරටොනින් අපේ මොලේ හැදුනා කියලා. මෙතෙන්දී විශේෂිත දෙයක් තියෙනවා. මේ සෙරටොනින් හැදෙන්නේ මොලේ විතරක් නෙවෙයි. අපේ බඩවැල් වල සෙරටොනින් හැදෙනවා. ඒ වගේම අපේ රුධිර පට්ටිකාවල මේ අපිට දකින්නට ලැබෙනවා. කෙසේ වෙතත් අද මම කතා කරන්නේ මේ මොලේ සාමාන්‍යයෙන් බඩවැල් වල 90%ක් වගේ මේ සෙරටොනින් හැදෙනවා. 10%ක් විතර තමයි මේ මොලේ හැදෙන්නේ. මේ 10% ගැන තමයි මම අද කතා කරන්නේ. මොලේ හැදෙන සෙරටොනින් මගින් අපිට ලැබෙන වාසි ගැන තමයි මම අද මේ කතා කරන්නේ. ඉතින් මේ සෙරටොනින් වලට අපි සාමාන්‍යයෙන් කියනවා හැපි හෝමෝන් කියලා. එහෙම නැත්නම් සතුටේ හෝමෝනය කියලා කියනවා. මේ සෙරටොනින් හැදුනහම අපිට ඉතාමත්ම හොඳ ප්‍රබෝධමත් ගතියක් ඇති වෙනවා. ප්‍රබෝධමත් ගතියක් ඇති වෙනවා. අපිට උදේ පාන්දර ප්‍රබෝධමත්ව නැගිටීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම මේ සෙරටොනින් තමයි දවල් කාලයේ හිරු එළිය තියෙනකොට හැදෙන සෙරටොනින් තමයි රාත්‍රී කාලය වෙනකොට මෙලටොනින් වෙලා අපිට නියම ආකාර හොඳ නිින්දක් ලබා දෙන්නේ. අන්න එතකොට ඒ හොඳ නිින්ද අපි උදේ පාන්දර අපි අවදි වෙනකොට අපේ ශරීරයේ ඇති වෙන කෝටිසෝල් සමගින් මේ සියල්ල ප්‍රතික්‍රියා කරලා ඉවරලා අපිට ඉතාමත්ම හොඳ ප්‍රබෝධමත් පාන්දර අවදිවීමක් ලැබෙනවා. ඉතින් මේක සෙරටොනින් වලින් ලැබෙන මේ ප්‍රබෝධය එහෙමත් නැත්නම් ඉතාමත්ම හොඳ අවදියෙන් සිටීමේ හැකියාව, අවදියෙන් සිටින්න ඕන කාල සීමාවල් වල අවදියෙන් සිටීමේ හැකියාව ඉතාමත්ම හොඳින් මේ සෙරටොනින් වලින් අපිට ලැබෙනවා. ඉතින් මේ වගේ ප්‍රබෝධමත්ව සිටීම තුළින් අපිට නොයෙකුත් මානසික ආතතිය, එහෙමත් නැත්නම් ඇන්සයිටි, ડિප්‍රෙෂන් මේ වගේ මානසික තත්ත්ව ගොඩකට ගොදුරු වීම වළකිනවා. ඉතින් අන්න ඒක නිසා තමයි අපි කියන්නේ අපේ විශේෂයෙන් මේ පාසල් දුවදරුවන්ටත් මේ කාමරේ ඇතුළට වෙලා දොර තිර රෙදි වහගෙන දොර ජනෙල් වහගෙන පාඩම් කරන්න එපා කියලා. ඒ මොකද අන්න එතකොට අපේ ශරීරයට වැටෙන හිරු එළිය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. අපි කොච්චර ලයිට් දාගෙන හිටියත් මොන තරම් බලයක් සහිත බල්බ දැල්වගෙන හිටියත් අපිට මේ කියන්නා වූ සංසිද්ධිය සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක නිසා තමයි කියන්නේ හිරු එළියට පාත්‍ර වීම ඉතාමත්ම වැදගත් කියලා. ඒ වගේම අපේ නොයෙකුත් කාර්යාලවල සේවය කරන මහත්ම මහත්මීන් හුඟක් වෙලාවට ගෙදරදී වාහනයට ගොඩ වෙලා ඊට පස්සේ කාර්යාලයට ගිහිල්ලා කාර්යාලයෙන් ඊට පස්සේ උදේ ඉඳන් හවස වෙනකන් කාර්යාලයේ වැඩ කරලා AC එක ඇතුලේ වැඩ කරලා ඉවරලා ඊට පස්සේ හවසට ආපහු ඉර එළිය වැහගෙන යනකොට පාරට ඇවිල්ලා ඉවරලා ගෙදරට එනවා. ඒ එන්නේත් වාහනේ. අන්න එතකොට කිසිම අවස්ථාවක මේ හිරු එළිය තමන්ගේ ශරීරයට පතිතවන්නේ නැහැ. ඉතින් මේ තුලින් මෙන්න මේ කියන්නා වූ සෙරටොනින් සෑදීම අඩු වෙලා මේ ප්‍රබෝධමත් ගතිය සහ මම මේ මෙතනින් ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙන දේවල් කිසිවක් ලැබී යන්නේ නැහැ. ඉතින් මෙතෙන්දි මේක ඕගොල්ලෝ පුදුමයටපත් වෙයි. මේ සෙරටොනින් හෝමෝනය අපිට දියවැඩියාව වළක්වා ගැනීමටත් ඉතාමත්ම වැදගත් කියලා කිව්වොත්. ඉතින් ඇත්තටම කොහොමද එහෙම වෙන්නේ? මේ සෙරටොනින් හෝමෝනය මම කිව්වා මේක මේ සතුට දනවන හෝමෝනයක්, ප්‍රබෝධය දනවන හෝමෝනයක් කියලා. අන්න එතකොට මේ සෙරටොනින් වැඩි වෙනකොට අපි අපේ ශරීරය හැම වෙලේම ප්‍රබෝධවත්. අන්න එතකොට අපිට හිතෙනවා ව්‍යායාම කරන්න ඕන කියලා. ව්‍යායාම කරන්න ඕන කියලා එක තැනකට වෙලා කාමරයකට වෙලා ඉන්න හිතෙන්නේ නැහැ. එතකොට කොහේ හරි ගිහිල්ලා ඇවිදලා ඉන්න ඕන කියලා හිතෙනවා. එළියට යන්න ඕන කියලා හිතෙනවා. ඊටාමත්ව අපි ප්‍රබෝධවත් වැඩ කරන්න ඕන කියලා හිතෙනවා. අන්න මේ සිතුවිල්ල තුලින් අපි ක්‍රියාකාරී වෙනවා. අපි ක්‍රියාකාරී වෙනකොට මොකක්ද සිද්ධ වෙන්නේ? අපේ ශරීරයේ කෑම පිළිබඳව තියෙන කෑදරකම, එහෙමත් නැත්නම් කෑම පිළිබඳව තියෙන කැමැත්ත අඩු වෙනවා. අඩු වෙලා ඉවරලා අපිට අවශ්‍ය ප්‍රමාණය විතරයි අපි කෑම ගන්න. ඒ වගේම ක්‍රියාකාරී වීම තුළින් අපේ ශරීරයේ තියෙන අනවශ්‍ය තෙල් තට්ටු දිය වෙලා යනවා. එතකොට අපේ ශරීරයේ බර අධික ස්ථූලතාවයේ සිටින අයගේ නම් ඒ බර ඉතාමත්ම හොඳ මට්ටමකට එනවා. මෙන්න මේ ක්‍රියාදාමයන් තුළින් අපේ ශරීරයේ සීනි පාලනය ඉතාමත්ම හොඳින් සිද්ධ වෙනවා. ඒ කියන්නේ අපි දියවැඩියාවෙන් ගැලවීමේ මාවතකට එනවා. ඒ වගේම මේ සෙරටොනින් වලින් මම ඉස්සෙල්ලත් කිව්වා
දවල් කාලේ හැදෙන මේ සෙරොටොනින් වලින් මෙලටොනින් හෝමෝනය හවස් වෙනකොට අපිට හැදෙනවා අඳුර වැටෙද්දී මෙලටොනින් හෝමෝනය හැදෙනවා මේ සෙරොටොනින් වලින්. අන්න එතකොට ඒකට අපි කියනවා අඳුරේ හෝමෝනය කියලා. මේ අඳුර වැටෙනකොට අපිට නිදිමත හැදෙන්නේ මෙන්න මේ මෙලටොනින් වලින්. එතකොට මේ මෙලටොනින් තමයි අපිට ඉතාමත්ම සුවදායී නිින්දක් ලබා ගැනීමට උපකාරී වෙන්නේ. ඒ වගේම තමයි මේක තුලින් අපිට පහුවෙන්දා උදේ පාන්දර ඉතාමත් ප්‍රබෝධමත් අවදි වීමකට ඉතාමත්ම හොඳ රුකුලක් ලැබෙනවා. ඒ වගේම තමයි මේ සෙරොටොනින් තුලින් අපේ මතක ශක්තිය ඉතාමත්ම හොඳින් වර්ධනය වෙනවා. මේක ඇත්තටම මේ පාසල් යන දුවදරුවන්ට ඉතාමත්ම වැදගත් වෙනවා. මේ මතක ශක්තිය ඇතිවීමට ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ වගේම වැඩිහිටි වයෝවෘද්ධ පුද්ගලයන් බවට පත් වෙනකොට ඒ අයගේ මතක ශක්තිය ඉතාමත්ම හොඳින් රඳා පැවතීම තුළින් ඇල්සයිමර්ස් ඩිසීස් වැනි දේවල් අපිට ඇතිවන්නේ නැහැ. අන්න ඒ කෙනුත් අපි නිදහස් වන්නට ඉතාමත්ම හොඳ රුකුලක් මේ සෙරොටොනින් වලින් අපිට ලබා දෙනවා. ඉතින් මේ කියන්නා වූ වාසි සහගත තත්ත්ව තුළින් අපිට නොයෙකුත් රෝග තත්ත්වයන් සමනය කර ගැනීමට එහෙමත් නැත්නම් මේ රෝග වලින් වැළකීමට අපිට හැකියාව ලැබෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ හොඳින් කල්පනා කරලා බලන්න අපිට සම්පූර්ණයෙන් නොමිලේ ලැබෙන මේ හිරු එළිය තුලින් අපිට කොයි තරම් දේවල් ලබා ගන්නට හැකියාවක් තියෙනවා. එතකොට අපි හිරු එළියට පාත්‍ර වීම තුලින් අපේ අත්‍යවශ්‍ය අමයිනෝ අම්ල ලබා ගැනීම තුළින් ඒ වගේම විටමින් B6, B9, අයර්න්, සින්ක්, මැග්නීසියම් මේවැනි දේවල් අඩංගු ආහාර ගැනීම තුළින් අපිට ලැබෙන මේ සෙරොටොනින් හෝමෝනය තුළින් අපිට ඉතාමත්ම අධික වාසි ගොන්නක් ලැබෙනවා. ඉතින් මේ සියල්ල සිදුවීම සඳහා අපිට හිරු එළිය අවශ්‍යයි. ඉතින් හිරු එළිය නැතිනම් මේ කිසිදු දෙයක් අපිට මේ අනිකුත් සාධක සියල්ල සැපිරුණත් අපිට අපේ මොලෙන් මේ සෙරොටොනින් හෝමෝනය සෑදීම සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඕගලන්ට මං හිතන්නේ ඉතාමත්ම හොඳින් මේ දේ තේරුම් යන්න ඇති කුමක්ද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ඒ තුලින් අපේ දියවැඩියාව, ස්ථූලතාවය, මානසික ආතතිය, ඇන්සයිටි, ડિප්‍රෙෂන්, එහෙමත් නැත්නම් කම්මැලි ගතිය මේ වගේ දේවල් ඔක්කොම පැත්තකට දාලා ඉවරලා ඉතාමත්ම ප්‍රබෝධමත් කාර්යක්ෂම පුද්ගලයෙක් බවට පත්වීමේ හැකියාව තියෙනවා. ඉතාමත්ම හොඳ මානසික සමබරතාවයක් සහ ඉතාමත්ම හොඳ මතක ශක්තියක් ඇතිවීම තුළින් ඉතාමත්ම හොඳින් තමන්ගේ කටයුතු ඉදිරියට කරගෙන යන්නට හැකියාව ලැබෙනවා. පාසල් යන දුවදරුවන් ඉතාමත්ම හොඳින් තමන්ගේ විභාගවලට මුහුණ දීමේ හැකියාව ලැබෙනවා. රැකියාවල නියුතු වන පුද්ගලයන්ට ඉතාමත්ම හොඳින් තමන්ගේ රැකියාව කිරීම තුළින් තමන්ගේ රැකියාවේ ඉදිරි කටයුතු ඉතාමත්ම සාර්ථකව ඉදිරියට කරගෙන යාමේ හැකියාව ලැබෙනවා. ඒ වගේ ඒ නිසා මේ තුලින් ඉතාමත්ම කාර්යක්ෂම ජනතාවක් අපේ රටට ලැබෙනවා. ඉතින් මේ දේවල් තේරුම් ගැනීම තුළින් මේ කියන්නා වූ සියලුම දේවල් ඉතාමත්ම හොඳින් අනුගමනය කිරීමෙන් ඕගොල්ලෝ ඉතා හොඳ ප්‍රයෝජනයක් ලබා ගනී කියලා මම බලාපොරොත්තු වෙනවා. මාත් සමග රැඳී සිටියට ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ඊළඟටත් මේ වගේම වීඩියෝ එකක් අරගෙන ඕගොල්ලෝ හමුවට පැමිණීමට බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ට දැනගත යුතු දෙයක් තියෙනවා නම් කමෙන්ට්ස් වල කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට්ස් විදියට දාන්න. මම මේ හැම කමෙන්ට් එකකටම පිළිතුරු සපයනවා. ඉතින් සියලු දෙනාටම සුවදායි හෙට දවසක් ප්‍රාර්ථනා කරමින් මම නවතිනවා. ආයුබෝවන්.